Hello everyone. ගොඩ දවසකින් මම ඔබට එදිනෙදා ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී භාවිත කරන phrases ටික නොයසේනම් කෙටි වාක්‍ය කොටස් ටිකක් දුන්නේ නැති නිසා අද මම තීරණය කළා phrases ටිකක් ඒ වගේම practical English sentences ටිකක් ඔබට ලබා දෙන්න. හොඳයි මේ ටික හොඳට මතක තියාගෙන එදිනෙදා ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී නිවැරදිව භාවිත කරන්න කියලා මම ඔබට යෝජනා කරනවා. පළවෙනි phrase එක I will try my best. මොකද්ද සිංහල තේරුම? I will try my best. මම මගේ උපරිම උත්සාහය දරන්නම්. I will try my best. මම මගේ උපරිම උත්සාහය දරන්නම්. මේකම ඔබට කියන්න පුළුවන් I will කියන එක කෙටි කරලා නැත්නම් contracted form එක use කරලා I'll try my best. I'll try my best. මම මගේ උපරිම උත්සාහය දරන්නම්. හොඳයි දෙවැනි එක What's wrong with you? What's wrong with you? අපි යාළුවෙක් එහෙම upset එකෙන් පැත්තකට වෙලා ඉන්නකොට අවුලෙන් වගේ ඉන්නකොට නේද අසනීපයක් නිසා හෝ නැත්නම් ප්‍රශ්නයක් නිසා පැත්තකට වෙලා ඉන්නකොට අපි අහනවා ළඟට ගිහිල්ලා What's wrong with you? කාංචනා What's wrong with you? කාංචනා ඔයාට මොකද වෙලා තියෙන්නේ? What's wrong with you කියන්නේ ඔයාට මොකද වෙලා තියෙන්නේ? ඔන්න මතක තියාගන්න යාළුවන්ගෙන් ඔයාට මොකද වෙලා තියෙන්නේ කියලා අහනකොට ඔබ නිවැරදිව භාවිත කරන්න What's wrong with you? හොඳයි ඊගාව වාක්‍ය හරිම ලස්සන කාර් එකක්. අපි ඒ වගේ අදහස් කියනවනේ නේද? ලස්සන කාර් එකක් දැක්කහම අපි කියනවා දැන් තරුණ ළමයි නම් තරුණ ගැහැණු ළමයි පිරිමි ළමයි නම් දැන් භාවිත කරනවා පට්ට කියන වචනය. පට්ට ලස්සන කාර් එකක්. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? ඔබට සරලව කියන්න පුළුවන් what a beautiful car. What a beautiful car. What a beautiful car. පට්ට ලස්සන කාර් එකක්. පට්ට කියන අදහස ගන්න ඔබ what කියන භාවිතය යොදා ගන්න. පට්ට ලස්සන ගෑනු ළමයි කොහොමද කියන්නේ? What a beautiful girl. What a beautiful girl. ඒ කියන්නේ හරිම ලස්සන ගැහැණු ළමයෙක් කියන එකනේ. හරිම ලස්සන ගැහැණු ළමයෙක්. ඊගාව phrase එක I don't know why. I don't know why. මොකද්ද සිංහල තේරුම? ගොඩක් අය දන්නවා. මන් දන්නේ ඇයි කියලා. I don't know why. මන් දන්නේ නැහැ ඇයි කියලා. හොඳයි ඊගාව එක keep it as it is. අපි බොහෝ වෙලාවට චූටි දරුවන්ට කියනවා මේක. keep it as it is. ඒක ඒ විදිහට තියන්න. මොකක් හරි ගත්තාම දරුවන්ට කියනවා ඒක ඒ විදිහට තියන්න. keep it as it is. හොඳයි ඊගාව එක see you again. see you again. දැන් කවුරු හරි හමු වෙලා යනකොට අපි සමු ගන්නකොට කියනවා see you again. bye. නැවත හමු වෙමු. නැවත මුණ ගැහෙමු. see you again. නැවත මුණ ගැසිමු. ඊගාව එක we went on a trip. We went on a trip. මොකද්ද සිංහල තේරුම? අපි චාරිකාවක් ගියා. නොයසේනම් අපි ට්‍රිප් එකක් ගියා. මම මේ වාක්‍ය මෙතෙන්ට දැම්මේ ගොඩක් අය මේක වරද්දන නිසා. අපි ට්‍රිප් එකක් ගියා කියනකොට we went to trip කියන්න එපා. නිවැරදි භාවිතය තමයි we went on a trip. ට්‍රිප් එක අපි භාවිත කරන්නේ on a trip කියන භාවිතය. ඔබට කියන්න පුළුවන් ට්‍රිප් එක ගිය දිහා ඕන්න. අපි නුවරඑළියට ට්‍රිප් එකක් ගියා. We went on a trip to නුවරඑළිය. අපි ඊයේ නුවරඑළියට ට්‍රිප් එකක් ගියා. We went on a trip to නුවරඑළිය yesterday. We went on a trip to නුවරඑළිය yesterday. හොඳයි මේ සමගම ඔබට මතක් කරන්නට කැමති අපි සතියට දවස් දෙකක් කරන 3 month practical English course එකක් කරනවානේ. ත්‍රිමාසික ප්‍රායෝගික ඉංග්‍රීසි පාඨමාලාවක්. එහි ආරම්භක දින නොමිලේ දේශනයට ඔබට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. නොමිලේ දේශනයට සම්බන්ධ වෙලා පාඨමාලාව ගැන සෑම සියලු විස්තරයක්ම ලබා ගන්න පුළුවන්. කිසිදු අයස් ભેදයක් නැහැ. ඒ වගේම ලංකාවේ විතරක් නෙවෙයි ලෝකේ ඕනම තැනක ඉඳන් ඔයාට මේ නොමිලේ දේශනයට සම්බන්ධ වෙන්න පුළුවන්. පහළ description එකේ වගේම පළමු comment එකෙත් අපි දාලා තියෙනවා අපේ WhatsApp group link එක. ඒ link එක හරහා ඔබට පුළුවන් අපේ WhatsApp group එකට join වෙන්න. අපි සියලුම විස්තර නොමිලේ දේශනේ පවත්වන දිනය සහ සියලුම විස්තර ඒ group එකට දානවා. අනිවාර්යයෙන්ම පහළ description එකේ තියෙන අපේ WhatsApp group එකට join වෙන්න. හොඳයි අපි යමු ඊගාව phrase එකට. There is something wrong with my phone.
There is something wrong with my phone. මොකක්ද ඒකේ තේරුම? මගේ ෆෝන් එකේ මොකක් හරි අවුලක් තියෙනවා. මගේ ෆෝන් එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. There is something wrong with my phone. හොඳට මතක තියාගන්න. ෆෝන් එකේ විතරක් නෙවෙයි ඔබ හිතන්න ඔබේ ලැප් එකේ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් නේද? ඔබට කියන්න පුළුවන් there is something wrong with my laptop. washing machine එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා ඔබට කියන්න පුළුවන් there is something wrong with this washing machine. There is something wrong with this washing machine. ඔබට ඒ විදිහට භාවිත කරන්න පුළුවන්. හොඳයි. අපි යමු ඊගාවෙකට. What do you think about it? ගොඩක් අය භාවිත කරනවා මේක. එදිනෙදා කතනේදී. What do you think about it? ඔයා මොකද ඒ ගැන හිතන්නේ? ඔයා මොනවද ඒ ගැන හිතන්නේ? What do you think about it? හොඳයි. ඊගාවෙක තමයි I really like it. I really like it. මම ඇත්තට මේකට කැමතියි. I really like it. I really like it. මම ඇත්තට මේකට කැමතියි කියන වාක්‍ය. right? හොඳට මතක තියාගන්න. ඊගාව එක. Leave me alone. Leave me alone. මට පාඩුවේ ඉන්න දෙන්න. Leave me alone. මට පාඩුවේ ඉන්න දෙන්න. හොඳට මතක තියාගන්න. ඔබටත් මෙවැනි අදහස් කියන්න අවශ්‍ය වෙනවා. එවිට නිවැරදිව ඉංග්‍රීසි වාක්‍ය භාවිත කරන්න මේ ෆ්‍රේස් එක භාවිත කරන්න. හොඳයි. ඊගාව එක. It can be done. මොකද්ද සිංහල තේරුම? It can be done කියන්නේ ඒක කරන්න පුළුවන්. ඒක කරන්න පුළුවන්. ඒක කරන්න බෑ කියන්නේ කොහොමද? It can't be done. It can't be done. ඒක කරන්න බෑ. right? මේක කරන්න පුළුවන් කිව්වොත් this can be done. මේක කරන්න බෑ කිව්වොත් this can't be done. මේක ඇත්තටම passive voice වාක්‍යයක්. ඒකත් මතක තියාගන්න. මම passive voice lesson එහෙමත් අපේ මේ channel එකට දාලා තියෙනවා. ඔබ ඒ videos එහෙමත් බලන්න උත්සාහවන්ත වෙන්න. හොඳයි. ඊගාව phrase එක. What's the use of this? What's the use of this කියන්නේ මොකද්ද මේකේ ඇති ප්‍රයෝජනය? මොකද්ද මේකේ ඇති ප්‍රයෝජනය? අපි හිතමු දැන් ෆෝන් එකක් කියලා. ෆෝන් එකෙන් කෝල් එකක් ගන්න බෑ, මැසේජ් එකක් යවන්න බෑ. ඉතින් ඒ ෆෝන් එකෙන් වැඩක් නැහැ නේද? ෆෝන් එකෙන් ඇති ප්‍රයෝජනයක් නැහැනේ. ඒ වෙලාවට ඔබට කියන්න පුළුවන් what's the use of this phone? මොකද්ද මේ ෆෝන් එකෙන් ඇති ප්‍රයෝජනය? දැන් ගෙදර washing machine එකක් තියෙනවා නේද? හරියට වැඩ කරන්නේ. හරියට වැඩ කරන්නේ. එතකොට ඔයාට පුළුවන් husband කියන්න what's the use of this washing machine? මොකද්ද මේ washing machine එකේ ඇති ප්‍රයෝජනේ? මොකද්ද මේ washing machine එකෙන් ඇති ඵලේ ප්‍රයෝජනේ කියලා ඔබට කියන්න පුළුවන්. හොඳට මතක තියාගන්න. right. ඊගාව එක තමයි I will come around 4:30. I will come around 4:30. මොකද්ද සිංහල තේරුම? මම 4:30ට විතර එන්නම්. I will come මම එන්නම් around 4:30 කියන්නේ 4:30ට විතර. ඒ කියන්නේ 4:25 වෙන්නත් පුළුවන් 4:35 වෙන්නත් පුළුවන් 4:30ටම නෙවෙයි 4:30ට විතර. around 4:30 කියන්නේ අන්නේ ඒක. හොඳයි. ඊගාව එක තමයි don't worry about it. don't worry about it. මොකද්ද සිංහල තේරුම? ඒ ගැන දුක් වෙන්න එපා. don't worry about it. ඒ ගැන දුක් වෙන්න එපා. right. හොඳට මතක තියාගන්න. හොඳයි. එහෙනම් මම නැවතත් මතක් කරනවා අපේ නොමිලේ දේශනයට සම්බන්ධ වෙන්න පහත WhatsApp group එකට ඔබට join වෙන්න පුළුවන්. right. එහෙනම් අපේ අලුත් පාඩමකින් නැවත හමු වෙමු. ගිහින් එන්නම්. have a nice day. bye.